මේ දවස්වල පාට කුරුල්ලෝ ටෙලි කතාව ඉතාමත් කනගාටුදායක ආකාරයට කතා මාලාවකින් යුක්තයි. කෙවින්ගේ අක්කා වන කේසිව කිසියම් පුද්ගලයන් පිරිසක් විසින් අතුරුදහන් කර ඇත. කෙවින් තමන්ගේ අක්කව පිස්සෙක් වගේ හොයමින් එහෙ මෙහෙ දුව ඇවිදියි. පොලිසියෙන් පවා මේ කාරණය සම්බන්ධයෙන් සෑහෙන මහන්සියක් ගන්නා බව අපට පෙනේ. ඒ කෙසේ වුවත් මෙම කතාව එකම තැන කරකවමින් ඉන්දියන් කතාවක් මෙන් දිග්ගැස්සෙන බව නම් අපිට එක එහා කිව හැකියි. මෙම කතාව තුළ කේසිගේ අතුරුදහන් වීමට පුද්ගලයන් කිහිප දෙනෙක් ගැන සැක පහළ වී ඇත. ඔවුන් සොයා පොලිසියද ගමන් අරඹා ඇත. ඉතින් අපි බලමු කෙවින්ට හෝ පොලිසියට මේ දෙන්නගෙන් කාටම හෝ කේසිව සොයා ගැනීමට හැකි වේද? නැතිනම් මේ කතාව වෙනම අතකට පෙරළෙයිද යන්න.